ඇවිල්ලා එහෙම යනකොට දැක්ක ෆුඩ් ට්‍රක් එකක් තියෙනවා නේ. ඔව්. ෆුඩ් ට්‍රක් එකක් තියෙනවා. අපි දැන් ඉතින් නැවතුවා. ඉතින් නවත්තලා එතන මේ එග් රයිස් එකකුයි chicken devel එකකුයි. chicken devel එකකුයි ගත්තා. කමුනේ. මේ එග් රයිස් half එකක් කරන් තියෙන්නේ. half එක කරන් දෙන්නේ. සුපිරියට දෙන්නේ. තියෙනවා. මුලක් තියෙනවා. chicken devel එකක් ග්‍රෑම් 300යි 500යි නේ. 500 කියලා දෙකක් තියෙනවා. මේකත් මේ ග්‍රෑම් 300 850යි. 850යි මේ half එක 400 egg rice. දැන් ලොකේෂන් එක අපි දාන්නවා. එතන හවස 3 ඉඳලා 3:00 ඉඳලා රෑ 9:00 10 වගේ වෙනකන් ඇරලා තියෙනවා. පාරයිනෙම තියෙන්නේ මේ ලොකේෂන් එක පට්ටමනේ එලක්කන්දි. chicken devel එක. ගොඩක් තියෙනවා චු. එතන කෑම තුනරු වලත් සීගිරියව තනිවාරෙන් ඉන්න අපි ලොකේෂන් එක දාන්න. කෑමත් හොඳයි, ලොකේෂන් එකත් හොඳයි. රසයි. ඒ වෙලේ හදලා දෙන්නේ. තු තියෙනවා නූඩල්ස් තියෙනවා, රයිස් තියෙනවා. පෝක් තියෙනවා, චිකන් තියෙනවා, මාළු තියෙනවා, සී ෆුඩ් තියෙනවා. ඒ જાති ඔක්කොම තියෙනවා. නේ? ඉතින් මේ subscribe කරලා තියන්න සීගිරිගේ full video එක තියෙනවා. එහෙනම් ගිහින් ඉන්න. ජය වේවා.